Lanka TV Daily News. ஐபவன் கெவுன் பேக்கீப்பே ஆஸ்திரேலியாவை சிதுவதகத் உணசும் தொருத்துரு சமகின் ஆஸ்லங்கா டிவி தவசே புகா பிரகாஷய ஆஸ்திரேலியா டுடே தன் பிரதமின் புகாத் சிராஸ்தால ஆஸ்திரேலியன் வன் பகின் துணக்கம் ஆஹார ரட்டாவ் அயாபத் பபட்ட ரத்துவில்யா தேபல் ஆயோஜன சந்தா நரக்கம பிராந்திய விக்டோரியா பவட்ட வார்த்தாவா கொண்டா சேவகன் நிவத் கிரீம நீதி விரோதி பவட்ட தவத் தீந்துவா நுமிலே குரு உபாதி ஹதாரன் விக்டோரியா பிராந்தேன் சிஷத்வ Wizard Accounting, Unit 7, Number 49, Douglas Street, Noble Park. Blinds, curtains, plantation shutters satulu, obake window furnishing avashyatha sadaha. Spectrum Window Concepts. Sam Australian one pasthinu gentundinakuma, nisi ahara rata anugamane nokarna bava navathama samikshanayakin heli vethibenawa. Pudgalayan 235000ක් පමණ උපයෝගී කරගෙන වසර 8ක් පුරා සිදු කර ඇති සමීක්ෂණයකදී හෙළිවී ඇත්තේ 5 දිනකින් 2 දිනකු පමණක් ශරීරයට හිතකර එළවලු ආහාරයට ගන්නා බවයි. සමස්ත ජනගහනයෙන් 135ක් පමණ නිසි ආහාර වේලක් අනුභව කරන අතර වැඩි පිරිසක් නැඹුරු වී ඇත්තේ අධික සීනි, මද්‍යසාර සහිත ආහාර සහ ක්ෂණික ආහාර සඳහා බවටයි සොයාගෙන ඇත්තේ. වඩාත් අයහපත් ආහාර පුරුදු ඇත්තේ ඉදිකිරීම් සේවකයන් සතුවන අතර විශ්‍රාමිකයන් හා ශරීර සුවතාවයේ නියැලෙන්නන්ගේ ආහාර රටා ඉහළම යහපත් මට්ටමක පවතින බවද සොයාගෙන තිබුණා. අනුභව කරන ලද ආහාරවල ප්‍රමාණය ගුණාත්මකභාවය සහ විවිධත්වය ඇතුළු සාධක 9ක් අවධානයට ගනිමින් මෙම වාර්තාව සකස් කර තිබෙනවා. වැඩිහිටි පුද්ගලයන් 10 දෙනෙකුගෙන් 4 දෙනෙකු පමණක් ඔවුන්ගේ ප්‍රධාන ආහාර වේල සඳහා විවිධ එළවලු වර්ග 3ක් හෝ වැඩි ගණනක් යොදා ගන්නා බව මෙහිදී හෙළි කර ගැනුණා. සමීක්ෂණය සඳහා ප්‍රතිචාර දක්වන්න අතුරින් 93%ක්ම ප්‍රධාන පානීය ලෙස ජලය භාවිත කරන බව සොයාගෙන තිබීම විශේෂත්වයක්. පිරිමි පාර්ශ්වයට සාපේක්ෂව කාන්තාවන්ගේ එළවලු පරිභෝජනයේ ඉහළගයක් ගනු ලබනවා. දේපල ආයෝජන සඳහා ඕස්ට්‍රේලියාවේ අයහපත් ප්‍රාන්තයේ වික්ටෝරියාව බවට වාර්තාවක් නිකුත් කර තිබෙනවා. Property Investment Professionals of Australia ආයතනය විසින් ඊයේ නිකුත් කළ වාර්තාවක සඳහන් වූයේ මෙල්බර්න් ඇතුළු වික්ටෝරියා හි නගර රසක දේපල ව්‍යාපෘති සඳහා මුදල් ලිජ වූ ආයෝජකයන් ඒවා වෙනත් පාර්ශ්ව වෙත අලෙවි කර ඇති බවයි. ඒ අනුව මේ දක්වා දේපල 210,000ක් පමණ එලෙස අලෙවි කර අවසන් බවද එම වාර්තාවේ දක්වා තිබුණා. වික්ටෝරියා හි ක්‍රියාත්මක විවිධ බදු හේතුවෙන් වික්ටෝරියා හි නව ආයෝජන සිදු කිරීමට ඇතමුන් අකමැත්තක් දක්වන බවයි මෙහිදී අනාවරණය වී තිබුණේ. කෙසේ වෙතත් වික්ටෝරියා ගමති ඩැනියල් ඇන්ඩ්‍රූස් මෙම වාර්තාව තරයේ ප්‍රතික්ෂේප කරනවා. ඔහු අවධාරණය කරන්නේ අසත්‍ය දත්ත මත පදනම්ව අදාළ වාර්තාව සකස් කර ඇති බවටයි. ෆෙඩරල් සංචිත බැංකුව විසින් සුදු කළ පොලි අනුපාතිකයන් ඉහළ දැමීම හමුවේ වික්ටෝරියාවට පමණක් නොව සමස්ත රටටම බලපෑම් එල් වී ඇති බවද ප්‍රාන්ත අගමැතිවරයා පෙන්වා දෙනවා. දැනට ඕස්ට්‍රේලියාවේ වැඩිම බදු ගෙවන ප්‍රාන්තය වික්ටෝරියා වන අතර නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයට වඩා 9%ක් පමණ ඉහළ අගයක එය දැනට පවතිනවා. 2024-25 වසර වන විට එම පරතරය 21%ක් දක්වා තවත් ඉහළ යා හැකි බවටද අනතුරු එඟවෙනවා. කොවිඩ් වසංගත සමයේ සේවකයන් 1700ක් ඉවත් කිරීමට ක්වන්ටාස් ගුවන් සේවය ගනු ලැබූ තීරණය මුළුමනින්ම නීති විරෝධී බවට මහා අධිකරණය විසින් තීන්දු කර තිබෙනවා. ඒ අනුව ෆෙඩරල් අධිකරණය විසින් මීට පෙර ලබා දී තිබූ තීන්දු දෙකක් නැවතත් තහවුරු කෙරෙනු ඇති. ඕස්ට්‍රේලියාව පුරා ගුවන්තොටුපළ 10ක ගමන් මළු හසුරවන්නන් පිරිසිදු කරන්නන් සහ භූමි මේම්වල නිරත වන සේවකයන් ඉවත් කිරීමට ක්වන්ටාස් විසින් ගන්න ලැබූ තීරණය පනතට පටහැනි බවටයි අධිකරණය විසින් නියම කර ඇත්තේ. කොවිඩ් සමයේ ගුවන් ගමන් අවලංගු කිරීම සමග ආදායම් තත්ත්වයේ පහළ යාම මෙම සේවක කප්පාදුවට හේතු වූ බවටයි ක්වන්ටාස් ගුවන් සේවය අධිකරණයේදී පෙන්වා දී තිබුණේ. එහෙත් මේ වන විට ඔවුන් ඩොලර් බිලියන ගණනක ලාභ උපයා ඇති බවටද අධිකරණය හමුවේ අනාවරණය වුණා. මෙම අධිකරණ තීන්දුව සමග 2020 වසරේදී තනතුරු වලින් ඉවත් කරනු ක්වන්ටාස් සේවකයන්ට ඉහළ වන්දි මුදලක් ලබා ගැනීමට හැකි වනු ඇති බවටයි අනාවැකි පළවන්නේ.
වසර 4කට පසු ඕස්ට්‍රේලියාවට වැඩිම පිරිසක් පැමිණි මාසය බවට පසුගිය ජූලි මාසයේ පත්වී තිබෙනවා. පුද්ගලයන් 1,743,390 දෙනෙකු එම මාසය තුළදී මෙරටට පැමිණ ඇති බවයි සංඛ්‍යාලේඛන කාර්යාංශය නිකුත් කර ඇති දත්තවල දැක්වෙන්නේ. ඉන් 10,400ක් ස්ථිර පදිංචි ලබා ගැනීමට පැමිණිය වන අතර කෙටි කාලින සංචාරක වීසා මත පැමිණි සංඛ්‍යාව 6,25,120ක් වනවා. මින් වැඩිම පිරිසක් පැමිණ තිබුණේ නවසීලන්තයෙන් වන අතර දෙවන ස්ථානය චීනයටත් තුන්වන ස්ථානය ඇමරිකාවටත් ලැබී තිබුණා. ජූලි මාසයේදී පැමිණ ඇති ජාත්‍යන්තර සිසුන් සංඛ්‍යාව 131,640ක් වනවා. කෙසේ වෙතත් එය 2019 වසරේ ජූලි මාසය හා සැසඳීමේදී 8.5% අඩුවක් ලෙසටයි සටහන් වන්නේ. පුද්ගලයන් 14,094,520ක් මෙම කාල සීමාව තුළදී ඕස්ට්‍රේලියාවෙන් බැහැරට ගොස් තිබෙනවා. එයින් වැඩිම පිරිසක් ඉන්දුනීසියාවටම අතර නවසීලන්තය හා මහා බ්‍රිතාන්‍යයේ දෙවන ස්ථාන හා තුන්වන ස්ථානවල පසුවනවා. ඔස්ලංකා TV Daily News. වසරක කාලයක් තුළදී ජනගහනයේ වැඩිම ඉහළයාම සටහන් වූ ප්‍රාන්තය බවට වික්ටෝරියා ප්‍රාන්තය පත්ව තිබෙනවා. ප්‍රාන්තයට පැමිණි පිරිස, ප්‍රාන්තයෙන් පිටත්ව ගිය පිරිස, දළ උපත් සහ මරණ සංඛ්‍යා සැලකිල්ලට ගෙන පසුගිය මාර්තු 31 වනදා දක්වා වකවානුවට අදාළව සංඛ්‍යාලේඛන කාර්යාංශය නිකුත් කළ දත්තවලයි ඒ බව දැක්වෙන්නේ. දෙවන ස්ථානයට නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයත්, තුන්වන ස්ථානයට ක්වීන්ස්ලන්ඩ් ප්‍රාන්තයත් පත්වී තිබෙනවා. කෙසේ වෙතත් ප්‍රතිශතයක් ලෙස ජනගහනයේ වැඩිම ඉහළයාම සටහන් වූ ප්‍රාන්තය වන්නේ බටහිර ඔස්ට්‍රේලියාවයි. අදාළ මාස 12 තුළදී මෙරටට සංක්‍රමණය වී ඇති සංඛ්‍යාව 6,81,000ක් වන අතර එය පෙර වසරට වඩා දෙගුණයක පමණ වැඩිවීමක්ද වනවා. දැනට මෙරට උපත් අනුපාතිකය 3.4% ලෙසද මරණ අනුපාතිකය 7.9% ලෙසද සටහන්ව පවතිනවා. භූමි ප්‍රමාණයෙන් ලොව 6 වන විශාලතම රාජ්‍ය ඔස්ට්‍රේලියාව වුවද ජනගහනයට අනුව එය පසුවන්නේ 55 වන ස්ථානයේයි. එමෙන්ම ජනගණත්වය එනම් වර්ග කිලෝමීටරයකට සිටින පුද්ගලයන් සංඛ්‍යාව සලකා බැලීමේදී ඊට හිමිවන්නේ අවසාන ස්ථානයේ සිට 4 වන තැනයි. ඔස්ට්‍රේලියානු විශ්වවිද්‍යාල පරිශ්‍ර තුළදී සිසුන්ට සිදුවන හිංසනවලට අදාළ පැමිණිලි සම්බන්ධයෙන් පාලනාධිකාරීන් නිසි පියවර අනුගමනය නොකරන බවට සිසුන් චෝදනා නගනවා. ඔවුන් පෙන්වා දෙන්නේ චූදිතයන් ආරක්ෂා කිරීමේ අරමුණින් පාලනාධිකාරිය විසින් තම පැමිණිලි සුළුකොට සලකන බවයි. සෑම සතියක් තුළම මෙරට විශ්වවිද්‍යාල පරිශ්‍රයන්හිදී සිසුන් 275ක් පමණ විවිධ හිංසනවලට ලක්වන බව නවතම වාර්තාවකින් හෙළිවුණා. ලිංගික හිංසනයන්ට විරුද්ධව 2017 වසරේ සිට ස්ටොප් ලෙස නම් කරගත් ශිෂ්‍ය ව්‍යාපාරයක් ද ආරම්භ කර තිබෙනවා. එම ව්‍යාපාරය මගින් සිදුකළ සමීක්ෂණයකදී සොයාගෙන ඇත්තේ විශ්වවිද්‍යාල පරිශ්‍ර තුළ මෙන්ම නේවාසිකාගාරවලදීත් සිසුන් ලිංගික හිංසනයට ලක්ව ඇති බවයි. ලිංගික හිංසනයන් හා සම්බන්ධ වින්දිතයන්ට එරෙහිව ගන්නා ක්‍රියා මාර්ග සම්බන්ධයෙන් නිසි ප්‍රතිපත්ති මාලාවක් ස්ථාපිත කළ යුතු බවයි ශිෂ්‍ය සංගම් පෙන්වා දෙන්නේ. කෙසේ වෙතත් මෙම යෝජනා 2019 සිට ඉදිරිපත් වුවද මෙතෙක් ක්‍රියාත්මක වී නැහැ. සිඩ්නි රෝහල්වල හෙදියන් එම රෝහල්වලම සේවයෙහි තබා ගැනීමට ඩොලර් මිලියන 500ක මුදලක් වෙන් කිරීමට නිව් සවුත් වේල්ස් ප්‍රාන්ත රජය තීරණය කර තිබෙනවා. කොවිඩ් සමයේ රජයේ රෝහල් සඳහා බඳවාගත් හෙදියන් පිරිසක් ස්ථිර සේවයෙහි අනුයුක්ත කිරීමට ඒ අටතේ වැඩි අවධානයක් යොමු කෙරෙනු ඇති. පුද්ගලික රෝහල්වල හෙදියන් 1000කට වැටුප් වර්ධකයක් ලබා දීම සඳහාද මෙම මුදලින් කොටසක් යෙදවීමට නියමිතයි. මේ හරහා නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයේ දැනට උද්ගතව පවතින උග්‍ර සෞඛ්‍ය සේවක හිඟය සැලකිය යුතු මට්ටමකට අඩුවනු ඇති බවටයි අපේක්ෂා කෙරෙන්නේ. කෙසේ වෙතත් මෙමගින් අපේක්ෂිත අරමුණු ඉටු නොවන බවටයි නිව් සවුත් වේල්ස් විපක්ෂය චෝදනා කරන්නේ. නිව් සවුත් වේල්සි ඕපල් කාඩ් ක්‍රමයට හඳුන්වා දෙන නව සංශෝධන ප්‍රකාශයට පත් කර තිබෙනවා. ඒ අනුව දැනට කාර්යබහුල නොවන වේලාවන්හිදී පොදු ප්‍රවාහන සේවා භාවිතා කරන මගීන්ට ලබා දී ඇති 30% ගාස්තු සහනය සිකුරාදා දිනවලදීත් ලබා දීමට නියමිතයි. මෙතෙක් එම සහනය හිමි වූයේ සති අන්තයේ සහ පොදු නිවාඩු දිනවල කාර්යබහුල වේලාවන් ලෙස සැලකුණු පෙරවරු 6:30, පෙරවරු 10:30 අතර සහ පස්වරු 3:00, රාත්‍රී 7:00 අතර කාලයෙන් බැහැර වේලාවන්හිදී. කෙසේ වෙතත් සතියක් තුළදී ගමන් වාර 8ක් සම්පූර්ණ කළ මගීන්ට ලබා දී තිබූ ගාස්තුවෙන් අඩක් අය කිරීමේ සහනය නතර කිරීමටද තීරණය වී තිබෙනවා.
ඉහළ ගොස් ඇති උද්ධමනයට සමගාමීව මෙම ඕපල් ගාස්තු සහනය ලබා දෙන බවයි නිව් සවුත් වේල්ස් ප්‍රාන්ත රජය නිවේදනය කර සිටින්නේ. මෙම සියලු සංශෝධන ලබන ඔක්තෝබර් 16 වනදා සිට ක්‍රියාත්මක වනු ඇති. එම පුවතත් සමගින් අදට නියමිත දවසේ පුවත් එකතුව නිමාවට පත්වනවා. හෙට දිනේත් ඔස්ට්‍රේලියාවේ උණුසුම් පුවත් රැගෙන රාත්‍රී 8ට අපි මුණ ගැසෙමු. මේ ඔස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකික ඔබට දිනපතා ප්‍රවෘත්ති රැගෙන එන එකම පුවත් ප්‍රකාශය ඔස් ලංකා ටීවී ඔස්ට්‍රේලියා ටුඩේ. සුබ රාත්‍රියක්. Blinds, curtains, plantation shutters සතුළු ඔබගේ window furnishing අවශ්‍යතා සඳහා Spectrum Window Concepts. Travel Shine ලෝකයේ ඕනෑම රටකට ඕස්ට්‍රේලියාවෙන් සහ ශ්‍රී ලංකාවෙන් අඩුම මිලට එයාර් ටිකට්ස් ගන්න අමතන්න 083-8787-5400. ඔබේ නිවසට අවශ්‍ය සියලුම ආහාර ද්‍රව්‍ය සුගතශීලී සේවාවක් සමගින් ලබා ගන්න. Then Unaru Foods officer Shakavata Obat Peminenda. No more tax issues if you have the accounting wizard with you. Wizard Accounting, Unit 7, Number 49, Douglas Street, Noble Park.